ඔයාලා TikTok video එකක් ඩවුන්ලෝඩ් කරන් ගිහින් වෝටර්මාර්ක් වැඩ වෙලා කරදරෙන් ඉන්නේ. එහෙනම් අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඉතින් අද වීඩියෝ එක කතා කරන්නේ කොහොමද ෆ්‍රී වෝටර්මාර්ක් නැතුව TikTok video හරියටම ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා අපේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න අපේ චැනල් එකට. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් එහෙම කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා ඕනේ නෑනේ. අපි යන් වීඩියෝ එකට. හරි, ඉතින් අපි දැන් බලමු මේ වැඩේ කොහොමද හරියටම කරගන්නේ කියලා. ඉතින් මුලින්ම ඔයාලා ඔයාලා ළඟ තියෙන වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න ඕන. ඕපන් කරලා ඔයාලා මුලින්ම TikTok එකට යන්න ඕන. මම මෙන්න මේ විදිහට TikTok කියලා සර්ච් කරගන්නවා. හරි, ඉතින් ඔයාලා මේ විදිහට TikTok එකට ගියාට පස්සේ මම නම් මට කැමති වීඩියෝ එක මෙතනින් සර්ච් කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට සර්ච් රිසල්ට් එක ආවට පස්සේ මම කැමති වීඩියෝ එක යන. ඉතින් වීඩියෝ එකට ගියාට පස්සේ ඔයාලට මේකේ දකුණු අත පැත්තේ සෙක්ෂන් එකක් තියෙනවා. අන්න ඒක බලා ගන්න පුළුවන් කොපි ලින්ක් කියලා එකක්. ඉතින් අන්න මේ වීඩියෝ එකට අදාළ ලින්ක් එක අපි මුලින්ම කොපි කරගන්න ඕන. හරි, ඉතින් කොපි කරගත්තට පස්සේ මම අලුත් ටැබ් එකක් ඕපන් කරලා මෙතනින් සර්ච් කරගන්නවා Snaptik කියලා. සර්ච් කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි Snaptik website එක එන්නේ. ඉතින් උඩින්ම තියෙන එක ඔයා ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන සර්ච් අයිකන් එකක් තියෙනවා. මෙතනින් ඔයා අර කලින් TikTok එකේ කොපි කරගත්ත ලින්ක් එක පේස්ට් කරලා මෙතන ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතන තියෙනවා ඩවුන්ලෝඩ් no watermark. ඊට පස්සේ තියෙනවා ඩවුන්ලෝඩ් HD no watermark. ඉතින් අන්න ඒක ඔයාලට මේක HD quality එකෙන්ම හොඳ උපරිම quality එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හැබැයි අපි ඇඩ් එකක් බලලා තමයි ඒක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. හරි, ඉතින් මෙන්න මේක මේ විදිහට ඉක්මනින් ඩවුන්ලෝඩ් වෙනවා. අපි ෆයිල් එක්ස්ප්ලෝරර් එකට ගිහිල්ලා බලමු වීඩියෝ එක මොන වගේද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කිසි වෝටර්මාර්ක් එකක් නැතුව වීඩියෝ එක හොඳට තියෙනවා. මෙන්න මේ විදිහට තමයි වෝටර්මාර්ක් නැතුව ෆ්‍රී TikTok video එකක් ඩවුන්ලෝඩ් කරගන්නේ.